මම මේ කතා කරන්නේ අපේ රට ජාතිය වෙනුවෙන්, අපේ ඇඟේ කකියන ලේ වෙනුවෙන් මම මේ කතා කරන්නේ. මම මේ කතා කරන්නේ ගෑණියෙක් වෙලත් මගේ ඇඟේ ලේ කකියන්නේ පිරිමියෙකුටත් වැඩියෙන්. මම මේ කියන්නේ කොන්ද පණ නැති මෛත්‍රීපාල සිරිසේන ඔබට. උඹට ඔය රට කරන්න බැරි නම් මට දීපන්. මම උඹට වැඩියෙන් හොඳට ඔය රට කරනවා. මගේ රට කන්ඩ එපා. මගේ බුද්ධ ශාසනය කන්න එපා. මගේ සිංහලකම, මගේ රටේ සිංහලකම ඔබ කන්න එපා. සිංහලකම පාදඩින්ට විකුණන්න එපා. ඔබ තම්බින්ට මගේ රට විකුණන්න හදන්න එපා. උඹට ඕනේ ඥානසාර හාමුදුරුවෝ රට ජාතිය වෙනුවෙන්, විල්පත්තුව වෙනුවෙන් හැම එකටම වීරයෙක් වගේ සිංහයෙක් වගේ කෑ ගහන එක උඹට ඕනේ නවත්තන්න. උඹ තම්බින්ගෙන් පගාව අරගෙන උඹ තම්බින්ට ඇදගෙන අපේ ඥානසාර හාමුදුරුවෝ අද බල්ලෙක් වගේ උඹ අරගෙන යනවා. යකෝ අපේ ලේ කකියනවා. අපි ගෑනු වුණත් අපිට මේ වලට ලේ කකියනවා. උඹ දැනගනින් අර පොඩි හාමුදුරුවරු සිවුරු ගලවගෙන හාමුදුරුවන්ගේ සිවුරු වලින් ඇද ඇද යුද හමුදාවේ උඹට කත් අදින කොන්ද පණ නැති උන් ඔක්කොම එකතු වෙලා අපේ හාමුදුරුවෝ අරන් යනවා. ඇයි ඒ? අර එක්නැලිගොඩගේ අර ගෑණි උඹ බැල්ලියේ තොපි වගේ ගෑනු අපේ ගෑනු සංහතියටම ලැජ්ජාවක්. තොපි වගේ එවුන් අපේ රටේ ඉපදිච්ච එක අපේ රටට ආපු පාප කර්මයක්. අපේ රටට ආපු විස බීජයක්, කොඩි විනයක්. තොපි ගිහිල්ලා රටවල් වල අපේ සිංහල යුද හමුදාවේ කොල්ලෝ පාවා දෙනවා. අද ඔතෙන්ට ඇවිල්ලා ඥානසාර හාමුදුරුවෝ ගෙනියන්න යුද හමුදාවේ කට්ටිය ක්‍රියා කරනවා. ඇයි එහෙම කරන්නේ? ඔයගොල්ලෝ වෙනුවෙන් ඥානසාර හාමුදුරුවෝ කතා කරේ. නැතුව ඥානසාර හාමුදුරුවෝගේ පවුල් ජීවිතය වෙනුවෙන්, පවුලක් වෙනුවෙන්, ඥාතියෝ වෙනුවෙන් නෙමෙයි හාමුදුරුවෝ කතා කරේ. අපේ රට ජාතිය වෙනුවෙන්. එහෙම කතා කරපු ඒ හාමුදුරුවෝ අද බල්ලෙක් වගේ අරගෙන උඹලා යන්න උඹලට මොකද්ද තියෙන හයිය? මේක අපේ සිංහල රට. මෛත්‍රීපාල සිරිසේන උඹට මේ කියන්නේ. උඹට ජංගියයි බොඩියයි අන්දලා උඹ ගෙනියන්න ඉස්සෙල්ලා පාරේ උඹ වහාම නවත්තපන් මේක. උඹට රට කරන්න බැරි නම් කොන්ද පණ තියෙන එකෙකුට දීපන්. නැත්තම් මට දීපන්. මං උඹට පෙන්නනවා රට කරන හැටි. උඹට රට කරන්න බැරි නම් උඹ ඕකෙන් අයින් වෙයන්. අයින් වෙලා රට කන්න එපා. අහිංසක මිනිස්සුන්ගේ ජීවිත බලපන්. උඹ වෙනුවෙන් පොඩි හාමුදුරුවරු බිම බුදියාගෙන අපේ බුදු හාමුදුරුවන්ගේ බුද්ධ ශාසනය චීවරවලට අගෞරව කර කර මොකද්ද උඹ නටන නාඩගම? උඹට සිංහල ලේ නැති වෙන්න පුළුවන් යකෝ. අපිට තියෙන්නේ සිංහල ලේ, අපේ ඇඟේ ලේ කියනවා. ඒ නිසා තෝ මේ නටන නාඩගම පර බල්ලා උඹ මේක නවත්තපන්. තෝයි රනිලයි දෙන්න එකතු වෙලා මේ රට කන්න එපා යකෝ. තොට මේ රට කරන්න බැරි නම් කරන්න පුළුවන් එකෙකුට දීපන්. කරන්න පුළුවන් එකෙක් නැත්තම් දීපන් මට. මේ රට කරන්න මට දීපන්. මම මේ රට කරනවා. මං උඹට රට කරන හැටි කියලා දෙනවා. මං මේ රට කරලා පෙන්නනවා. උඹට කරන්න බැරි නම් කරන්න පුළුවන් එකෙකුට දීපන්. ඒ හින්දා තෝ දැනගනින් අපේ සිංහලකම, අපේ ජාතිය කන්න එපා යකෝ. තෝ දැනගන් සෙනග දැන් මේ වෙනකොට කුපිත වෙලා සෙනග පාරට බැහැලා අද රටේ තියෙන උද්ඝෝෂණ රටේ ඇති වෙලා තියෙන මේ සේරම ඇති වුණේ උඹ හින්දා. උඹට රට කරන්න බැරි නම් උඹ බොඩියකුයි ජංගියකුයි ඇඳගෙන කුඹුරක් කටපන්. පර බල්ලා තොට මං බය නැතුව කියන්නේ. තොට පුළුවන් නම් තෝ මාව මරලා දා. තෝ මාව මරලා දැම්මත් යකෝ මං බය නෑ. මං වීරෝදාර සිංහල ගෑණියක්. විහාර මහදේවි වගේ ගෑණියක්. තෝ දැනගන් එක්නැලිගොඩක පොන්න වෙසි වගේ ගෑණියක් නෙමෙයි මං. මගේ රට ජාතිය පාවා දෙන්නේ නෑ. මගේ රට ජාතිය වෙනුවෙන් මගේ මෙතන ගියත් මං බය නෑ. මං කෙලින් කතා කරන්නේ. මගේ මූණ තියෙන මං තියෙන පුළුවන් දැන් මට කරලා පෙන්නපියෝ. තොපි එකෙකුට මගේ මයිලක්වත් හොල්ලන්න හම්බ වෙන තොපි දැනගනිය ඊට වැඩියෙන් මං මගේ ජීවිතේ නැති කරගන්න මගේ රට ජාතිය වෙනුවෙන්. ඒ හින්දා පොන්න මෛත්‍රී තොට මේ කියන්නේ හොඳින්. තොට රට කරන්න බැරි නම් පුළුවන් එක්කුට දීලා තෝ අඹුඩයක් ගාන වෙලක් කොටපන්. පර බල්ලා තෝ බුද්ධ ශාසනය කන්න එපා. සිංහලුන්ගේ සිංහලකම කන්න එපා. තොට මේ හොඳින් කියන්නේ පරයා. තොට බලපිය තොට ජනාධිපති කෙනෙකුට නෙමෙයි විදියට නේ කතා කරන්නේ මං. තෝ කුඩුකාරයෙක් විදියට මං කතා කරන්නේ. තෝ සක්කිලියෙක්. තෝ සක්කිලි බල්ලෙක්. තෝ තම්බින්ට දෙමළුන්ට තෝ කත් අදින්න එපා. තොට තේරෙනවද මං කියන එක? තෝ පර බල්ලා තෝ අපේ රට කන්න එපා යකෝ. සිංහල ජාතිය කන්න එපා තෝ. තෝ සිංහල ජාතිය කන්න නැතුව තෝ නිකම්ම නිකන් නිවටෙක් වගේ හිටපිය. තොට මිනිස්සෙක් ඉදිරියේ කතා කරගන්න පුළුවන් එකෙක් නෙමෙයි. තොපි නිවටේ වගේ කොන්ද පණ නැති මෛත්‍රී සිරිසේන තෝ සිරිසේන තෝ නිකම්ම නිකන් කසිප්පු සිරිසේනෙක් තෝ. තෝ මගේ රට කන්න නැතුව ඥානසාර හාමුදුරුවෝ වහාම එළියට දාපිය. ලංකාවේ සිංහල මිනිස්සු අතර අරගලයක් ඇති කරන්න එපා. තොට හොඳින් මේ කියන්නේ පර බල්ලා තෝ දැනගන්න. ගෑනු එකතු වෙලා තමයි තෝගේ ජීවිතේ විනාශ කරන්නේ. තෝ ඒක හොඳට මතක තියාගන්න..